බුද්ධියගත්ත කැමක ආපු කාමරේ. ඒ තුමා බුද්ධියගත්ත කැමිකාවේ බිම. මේ සූඩ නෙමෙයි බුද්ධියගත්ත ඇඳක නෙමෙයි බිම තමයි බුද්ධියගත්ත. හැමදාම හවසට පූජාවට යනවා. ඒ පූජාවට යන අඩිපාරතම මේ තියෙන අන්තිම පූජාවට යනකොට තමයි වෙඩි තියෙන්නේ. हेलो मे महात्मा गांधी की कौदी के मटा कटी होंगे गंदा अभी इंडिया जनता पीड़ा राजकीय हटे युमा की भूमिका मेरा दास लगे इतने उत्पत्ति गुजरात प्रांत ये प्रांत गमत्तीनो कोर बंद हेतम हेतम उत्पत्ति लगे हेतु हेचर पोषण उत्पत्ति हेतु मध्यम पांति हेतु पुडिकाल दक्षिण से इंग्लैंड कैम्ब्रिज विश्वविद्यालय दिग्न गिया मूड दिग्न गे नीति नीति अंतिम लेवन पत्म मुखद पत्नी नारे कटे इतकोट मे शुद्धांगे यटते रटवल मे इंडिया लंका एकाल रटवल की कत्म अफ्रिका वे कैनडा अमेरिका आस्ट्रेलिया वो रटवल की कत्म इतोट इतकोट पत्नी लगने साउथ अफ्रिका वो नारे कटे इतकोट मे शुद्धा काले मे कटे कोचिपार हदन नीति पन को पलवी पंक्ति देवनी पंक्ति सह तुंगनी पंक्ति पलवी पंक्ति अंकूल शुद्धन टीता देवनी पंक्ति अनुकूल ये रटे एम की तत्ति मिस्टे विताई तुंगनी पंक्ति अने अंतिम दुपत्ता है इतना महात्मा गांधी दिन शुद्धि पगे सुप्पे दागन सूट दागन सपत्त दागन टाइग दागन पलवी पंक्ति करगन साउथ अफ्रिका वो ये फस्ट क्लास भोगी नग्न कंपार्टमेंट एग्जांपल शुद्ध वाडिया मे कल आदि मे कटे किसी महात्मा गांधी किसी वाड़ी पस मे कटे निगर महात्मा गांधी बलिम कुछ तल्लु पल्या कीसम एक अधिक मतम एक विशाल अपाचार्थम एक अधिष्ठान अदि पास मे शुद्ध किसी संबंध का हम किसी रेजी पल अंदे शुद्धांगे उठाएंगे एक कड़ी कद तमाम नीति रेजी अंदर पड़ा एक अति की पदार रेदी की ये मेरण तत्व अंदे हुकुम दूसरे रतवल की पे गया ये वेटी अंदे कम पदार रेदी अंदे कम गी अंति इंडिया आवटावा इंडिया जनता आवटे मे कटे कड़दर नति कड़ी अधिष्ठान मे कटे को पंडे मे गम्मा गम्मा नगर नगर का प्रांत प्रांत का प्रचार करेंट विकास मत सहयोग दीपांक दिन शुद्धा विरुद्ध वेगरको दिल्ली चोट आंडकार ये आंडकार इतना मुना हेतु आगे महात्मा गांधी अंत दागे इतना अद्काले सब पास वाहन बड़ी इन अम भी पास एक्ना मस्तकर सल गुमकर भाई इतने महात्मा गांधी इतने अड़गा अपास काल इटिया लैंड लॉर्ड लैंड लॉर्ड इक नाम पीरला कटे मे इंडिया हेमतने कटे इट का तीचा अदे कटे कल का विस्तर कटे कल का दिल्ली विचार इंडिया हेमत बोमे कलकटा मद्रास हेमतने कटे इट का महात्मा गांधी ने मे अपासमें सा उपति करे बिर्ला सिटी वर के अलग बिर्ला सिटी वर मैं उप पलाटे इटक महात्मा गांधी की गले मुखते मटक मुखर कर महात्मा गांधी ने तुम्हें पूजा नहीं महात्मा गांधी किसी कुछ पूजा नहीं बंगला प्रधानमंत्री क्यों मत बंगला के मत मिन आदर्श मत मैं आदर्श तिंदन मत को कलपद कदल ये मम काम के ये काम कलपद इन काम कल इतने कलपत हेलमेट पास नमक तीन लस नमक मुखद नम सेवक राम सेवक राम की अने एक अर्थवील सेवेकरण योग्य सेवेकरण आराम सेवक राम की महात्मा गांधी ये
දල්පති ඉඳලා හැමදාම හවස වගේ අර පූජාවට ඒ එනේ අඩි පාත්‍රය දෙලුවේ ඒ පූජාවට එන්නේ මෙතනට වාඩි වෙලා අනිත් අය දිනවල මේ තිංතුරු දෙන්න බලා ගන්න පුළුවන් අනිත් අය දින වාඩි වෙලා ඒකෝ පිළිවෙල භක්ති ගීත අතර ප්‍රසිද්ධයි කෝවිල් වල ඒකේ ඒ භක්ති ගීත කියනවා මොකද ඒ භක්ති ගීත රඝුපති රාඝව රාජාරම් පතිත පාවන සීතාරම් ඉස්සර වල්ලා තේරෝනම් සත්පෝ සම්මති දේව භගවන් ඉස්සර කියන්නේ අල්ලා කියන්නේ රාම් කියන්නේ රූප විනාශ වලට මාර්ග ඔක්කොම එකයි ඔක්කොම කියන්නේ යහපත් මාර්ගය කියන්නේ කියන්නේ එතකොට මහත්මා ගාන්ධිගේ මූලිකත්වයෙන් මේ රටට නිදහස ලබලා දුන්නා 1947 අගෝස්තු මාසේ 15 වෙනිදා නිදහස ලැබුණාන් පස්සේ එකකට බාර දුන්න එක එක ආමත්‍යංශ අගමිතකම බාර දුන්න නිරුතුමාට එක එක ආමත්‍යංශ බාර දුන්න එක එකට ජනාධිපති බාර දුන්න ඩොක්ටර් රාජින්ද ප්‍රසාද් ඉතින් ඒ කාලේ එකකට බාර දුන්න තමන් කිසි දෙයක් බාර ගත්තේ නැහැ තමන්ගේ තල්පති වෙන හැමදාම ඔය හවස වල පූජා කරන කවුරුත් හැමදාම උපසපහන ඉතේගේ මාත්‍ර වෙන අහන එතකොට 48 වෙන මාස 6 දින ඉඳලා ලබලා ජනවාරි 30 වෙනිදා ඒ තමන්ගේ සිරිතක් වශයෙන් මේ මෙනකොට මිනිස්සු පිළිගන්න අතරින් එක්කෙනෙක් මැදින් ඇවිල්ලා දෙස්රයක් නැදලා සාක්ෂි විකුවක් කරන්නේ බුදු පිටා ඒ වෙඩි තිබ්බේ පුජ්‍යලගේ නම මොකද්ද? නත්තුරාම් විනායක් ගොඩ්ස් ඒ වෙඩි තිබ්බේ කාරණ ටිකක් තිබුණා පළවෙන කාරණ තමයි අනේ රට දෙක දෙකක් තිබුණා අපි ස්ථානයේ බබලුස් කියන්නේ ඉස්සර ඉන්දියාවට අයිති යුදම මේ අපේ බුදුලාන වංශය වැඩම ඉති කාලේ මේ ඉඩම ඔතනට වෙනකන් තිබුණා දන්නවා ඉරානේ වෙනකන් තිබුණා ඉරානේ කියන්නේ අර්ථය මොකක්ද එතන ඉරාන ඉස්සර මරක් කියලා දන්නවා ඒ චංගිස් ඛාන් කියලා කෙනෙක් හිටියා එයා තමයි මෙහින් බලෙන් අරගෙන ගිහිල්ලා එහෙම කළ ඉරාන කියන්නේ ඒකත් අපේ ආගම තුන තියෙනවා නේද බුද්ධාගම ජෛන ආගම හින්දු ආගම මේ ආගම තුනට කියන ආර්යයන් ආගම ඒකල ආර්යයන් හැටියට තමයි එකක් තියෙන්නේ මේ සනන් ඒ ආර්යයන් කියන එක තමයි ඉරාන් කියලා නම ඇතුළේ ඒක එහෙම අදත් ඉරාන් කියන ආර්යයන් කියන එක තමයි ඉරාන් කියලා නම ඇතුළේ මේ මෙහෙන් ගෙන ඉතින් තමයි කරන්නේ ඒ කාල සුලස්මා ජනපදයේ ගත්තා අපි සනන් කරන්නේ මොකද්ද ගාන්ධාර ගාන්ධාර කියලා පෙරසා ගන්න නේද එතන තමයි එතකොට ඒ තෙන් දෙවල් ගන්න තමයි මෙහි නේපාල ගුරු බංග්ලාදේශ වෙනකම් මේ ඊට මුලින් තෝ මගද රාජ්‍ය කාලේ ඉති බුදුහාමුදුරන් කාලේ ලොකු බලවත් රාජ්‍ය මගද රාජ්‍ය බිම්බිසාර රාජ්‍ය එතකොට බිම්බිසාර රාජ්‍ය මෙල්ලේ කාලේ බංග්ලාදේශ ගුරු වෙනකම් තමයි නේපාල වෙනකම් තිබුණා ඒකත් ටිකේ බලවත් වුණා ඊට පස්සේ දැන් ටිකින් ටික ටිකින් ටික තමයි මේ තුන පොඩි වෙගෙන ගියා ඊට පස්සේ බංග්ලාදේශ පකිස්තානයේ ලොකු ඉන්දියාවට මේ සුද්දා එන්නේ ඉස්සලා තිබුණා සුද්දා යන්නේ ඉස්සලා මොකද බෙදලා ගිහිල්ලා තියෙනවා මහත්මා ගාන්ධි කියනකොට ඒ කාල තුන හින්දු මුස්ලිම් පාරමිය කලකෝලහල නැති කරන්න තමයි යුද්ධ කෙරෙන්නේ. එහෙට හින්දු කියන න්‍යාතාව මෙහෙම මුස්ලිම් පාරේ යන්න යනකොට මොකද මහත්මා ගාන්ධි භාගයක් යනකොට භාගය හින්දු මුස්ලිම් සහෝදරය කියලා නමස්කාර කරනවා. ඒකෙන් අන්තිමට ඒ කාල තුන හින්දු මහා සභා සමිතිය අපේ බෞද්ධ ආමාත්‍යංශයේ මහා බුදු සමාගම වගේ එක එක අය සමිතිය වගේ අද හින්දු පාරිකේ කටි කන්තින මේ රට දෙවියට අනිකනේ මාර්ග කල්යන්න කොට නවත්තන සමේ කටි කුමන්තන කදේට මේ මහත්මා ගාන්ධි වැඩි වටවල තියෙනවා නෑ මරන්නේ ඒ තමයි කුමන්තන තමයි මේ එකිනෙන් දාලිත් තම නත්වා දිනා වර්ෂකෙනි කුමන්තන දාලි එයාට පැවරු මේ වැඩ කරන්නේ 1947 ජනවාරි 30 වෙනිදා ඒ වෙලාව හරියට 5:00 වල හවස මෙතන තමයි ඉන්නේ ඉතින් තියෙනවා අපිට මිනිස්සු මෙයා අල්ලගත්තා මෙයා වල්ලගෙන පොලිසියට බාගෙන පොලිසියට ඉලෙගෙදි නඩුගේ අවුරුදුක් තිස්සේ අද ගියන් කස්සේ අන්තිමට මම ඉතින් පස්සේ ඉන්නේ ඉන්න බල අනේ අවුරුදුන පස්සේ තියෙන දැනට එන්නුම් බස්ස දැන් කාටත් පැහැදිලිද දැන් නෑ